ගැහැණියකගේ සුදයෑමේ රෝගය පිරිමියාගේ සෞඛ්‍යයට බලපාන බව ඔයාලා දැනන් හිටියද? මෙන්න මේ සුදයෑම නිසා පිරිමියට හැදෙන රෝගය කුමක්ද? ඒ රෝගය අඳුනගන්න කෙසේද? ඒක හැදෙන්න බලපාන අනිත් කාරණා මොනවාද සහ ඒකට කොහොමද ප්‍රතිකාර කරන්න කියන එක අපි විනාඩි 2කින් කතා කරමු. ගැහැණියෙකුට සුද යන්න හේතු කීපයක් තියෙනවා. මම මෙතනදී කතා කරන්නේ ෆංගල් ඉන්ෆෙක්ෂන්. ඒ කියන්නේ දිලීර ආසාදනයකින් ගැහැණියෙකුට සුද යනවා නම් ඒක පිරිමියාට බලපාන ආකාරය. මෙතනදී පිරිමියාට හැදෙනවා ලෙඩක් බැලනයිටිස් කියලා. මේකෙදි වෙන්නේ පිරිමියාගේ ශිශ්නය ආසාදනයට ලක්වීම. මේකේ රෝග ලක්ෂණ තමයි අර ශිශ්නයේ අග කොටස. ඒ කියන්නේ අර හැම පිටිපසට කරන කොටසේ රතු වීමක්, වේදනාවක් සහ දැවිල්ලක් ඇති වෙන්න පුළුවන්. ඊට අමතරව ගොඩක් දෙනෙක්ට මේ ආසාදනය හැදුනහම හැම පිටිපසට කරද්දී වේදනාවක් එනවා. ඒක අපහසු වෙනවා ඒක කරන්න. ඊට අමතරව තවත් රෝග ලක්ෂණයක් තමයි මෙතන හැම යන්න බලනවා. සමහර අයට මෙතන තුවාල පවා ඇති වෙන්න බලනවා. මුත්‍රා කරද්දී, වතුර වදිද්දී, එහෙම නැත්නම් යට ඇඳුම ස්පර්ශ වෙද්දී මෙතන වේදනාවක් එන්න බලනවා. ඉතින් මේ රෝගය කොහොමද බෝ වෙන්නේ? මේකට හේතුව තමන්ගේ සහකාරියගේ යෝනි මාර්ගය ආශ්‍රිතව මෙන්න මේ ෆංගල් ඉන්ෆෙක්ෂන් එක. ඒ කියන්නේ දිලීරය තියෙනවා නම් ඒක ලිංගික එක්වීමකදී තමන්ට බෝ වෙන්න පුළුවන්. ගැහැණු ගොඩක් අයට තියෙන ප්‍රශ්නයක් තමයි මේ දිලීරය නිසා. ඒ කියන්නේ කැන්ඩිඩ් කියන දිලීරය නිසා ඇතිවන සුදයමයි මාස සුද්ධිය අතරතුර කාලයේදී යන සාමාන්‍ය තරලයයි වෙන් කරලා අඳුනා ගන්න බැරිකම. ඉතින් ඒක කොහොමද වෙන් කරලා අඳුනගන්නේ සහ ඒකට ප්‍රතිකාර කරන්නේ කොහොමද කියන එක මම වෙනම වීඩියෝ එකකින් කරනවා. අපි අද කතා කරන්නේ මේ පිරිමින්ට බලපාන ප්‍රශ්න ගැන. ඉතින් මේ ගැහැණු කෙනාට මේ ෆංගල් ඉන්ෆෙක්ෂන් එක තිබ්බ පළියට පිරිමින්ට හැදෙන්නේ නැහැ. මේ පිරිමින්ට හැදෙන්න බලපාන අනිත් කාරණා තියෙනවා. විශේෂයෙන්ම පිරිමි කෙනෙක් දියවැඩියා වගේ රෝගකින් පෙළෙනවා නම් මෙයාලට හැදීමේ සම්භාවිතාව ඊටාම වැඩි. ඊට අමතරව මෙතනදී පිරිසිදුභාවයත් ඊටාම වැදගත් වෙනවා. ඒ කියන්නේ ලිංගේන්ද්‍රය හොඳට නිතර පිරිසිදු කරන්න ඕන. හැබැයි මෙතනදී තවත් බලපාන ප්‍රශ්නයක් තියෙනවා. ඒ කියන්නේ සැර සබන් ಜಾති යොදනවා නම් කෙනෙක් එයාට මේ ලෙඩේ හැදෙන්න තියෙන chance එක සම්භාවිතාවය වැඩි. ඊට අමතරව බලපාන අනිත් සාධකය තමයි තමන්ගේ ශරීරයේ තියෙන ප්‍රතිශක්තිය. ඉතින් ප්‍රතිශක්තිය අඩු කෙනෙක්ට මේ රෝගය ඊටාම ලේසියෙන් හැදෙන්න පුළුවන්. ප්‍රතිශක්තිය අඩු වෙන්න හේතු තමයි පිළිකා වගේ රෝගකයෙන් පෙළෙනවා නම්. එහෙම නැත්නම් කලින් කිව්වා වගේ දියවැඩියාව රෝගයෙන් පෙළෙනවා නම්. ඊට අමතරව සමහර ලෙඩවලට සමහර අය ගන්නවා ස්ටිරොයිඩ් කියන බෙහෙත. සමහර අය ගන්නවා මසල් වර්ධනයටත් ස්ටිරොයිඩ්. අන්න ඒ අයටත් මෙන්න මේ රෝගය හැදීමේ සම්භාවිතාවය වැඩි. අනිත් තව ප්‍රධාන හේතුවක් තමයි අනවශ්‍ය ලෙස ඇන්ටිබයොටික්ස් ගන්න එක. ඇන්ටිබයොටික්ස් ගත්තාම එතන තියෙන හිතකර බැක්ටීරියා විනාශ වෙලා මෙන්න මේ ෆංගල් ඉන්ෆෙක්ෂන් එක දිලීරය බෝ වෙන්න බලනවා. ඊට අමතරව බලපාන අනිත් ප්‍රධානම කරුණ තමයි මෙතන නිතරම තෙත ස්වභාවයෙන් තිබීම. මේකට ප්‍රධාන වශයෙන් හේතු දෙකක් තියෙනවා. එකක් තමයි හොඳට හුලං වදින් නැති යට ඇඳුම් පාවිච්චි කරනවා නම් ඒගොල්ලොන්ගේ මෙතන නිතරම තෙත් ස්වභාවයෙන් තියෙනවා. ඊට අමතරව පෙර සම ඉවත් කරපු නැති කෙනෙක්ගේ නම් මෙතන නිතරම තෙත් ස්වභාවයෙන් තියෙන්න අන්න ඒක බලපානවා. හරි අපි දැන් බලමු මොකද්ද මේකට තියෙන ප්‍රතිකර්මය කියලා. මේකට තියෙන ප්‍රධාන ප්‍රතිකර්මය තමයි අනිවාර්යෙන්ම දෙන්නටම එකම මොහොතේ ප්‍රතිකාර කරන්න ඕන. ඒ කියන්නේ එක්කෙනෙක්ට විතරක් කළා මදි. මොකද අනිත් කෙනාට ලෙඩේ තියෙනවා නම් ආයෙම ওই දෙන්න ලිංගිකව එකතු වෙද්දී ඒක බෝ වෙන්න ඉඩ තියෙනවා. මේකට ප්‍රතිකාර කරන ක්‍රමාකාර කීපයක් තියෙනවා. පිරිමි කෙනෙක්ට නම් මෙතෙන්ට ඇන්ටි ෆංගල් ඒ කියන්නේ දිලීර නාශක ක්‍රීම් පාවිච්චි කරන්න පුළුවන්. ඊට අමතරව මේක තදටම තියෙනවා නම් දිලීර නාශක පෙති බොණ්ඩත් පුළුවන්. ගැහැණු කෙනෙක්ටත් අන්න ඒ වගේ ක්‍රීම් හරි පෙති හරි පාවිච්චි කරන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයාලා අහලා ඇති අර ටැබ්ලට්ස් ඇතුල් කරගන්නවා යෝනි මාර්ගය තුලට අන්න ඒ විදිහටත් මේක කෙලින්ම ප්‍රතිකාර කරන්න පුළුවන්. මේක විතරක් කරලා මදි. අපි කලින් කිව්වා වගේ මෙතන හොඳට පිරිසිදු කරන්න ඕන. ඒ කියන්නේ දවසට 3-4 පාරක් මේක සෝදන්න ඕන. විශේෂයෙන්ම අර පෙරසම පිටුපසට කරලා ඇතුළ හොදන්න ඕන. මෙතනදී විශේෂයෙන් අවධානය යොමු කරන්න ඕන සැර සබන් පාවිච්චි නොකරන්න. ඒ වගේම හොදන හැම අවස්ථාවකට පසුව සහ මුත්‍රා කරායින් පස්සේ එතන හොඳට තෙත මාත්තු කරලා වියලි ස්වභාවයෙන් තියන්න ඕන. ඉතින් මෙන්න මේ විදිහට පරිස්සම් වුණොත් මේක ඉක්මනින්ම හොද කරගන්න පුළුවන්. ඉතින් ඔයාලටත් මේ වගේ රෝග ලක්ෂණ තියෙනවා නම් අනිවාර්යයෙන්ම වෛද්‍ය ප්‍රතිකාර ගන්න. ඒ වගේම අපි කලින් කිව්ව නේද පෙරසම ඉවත් කරපු කෙනෙක්ගේ මෙන්න මේ රෝගේ හැදීමේ සම්භාවිතාවය අඩුයි කියලා. ඔයාලා දන්නවද මේ පෙරසම ඉවත් කිරීමේ තව මේ වගේ ලොකු වාසි ගොඩක් තියෙනවා කියලා?
පෙරසම ඉවත් කිරීම. එහෙම නැත්නම් ඉංග්‍රීසි වලින් කියනවනම් circumcision. මේකේ ඔයාලා නොදන්න පුදුම හිතෙන කාරණා රාශියක් වගේම ගෑනුන්ට සහ පිරිමින්ට වාසි රාශියක් තියෙනවා. අපි අද කතා කරමු ඒව මොනවාද කියලා. මේ පෙරසම ඉවත් කිරීම මෑත කාලේදී ඇතුණු දෙයක් නෙමෙයි. ඔයාලා දන්නවද ඇමරිකන් ජාතිකයන්ගෙන් ඇමරිකාවේ පිරිමින්ගේ 50%ක circumcision කරලා තියෙනවා කියලා. මේ රූපේ පේන විදිහට රතු පාටෙන් සටහන් වෙලා තියෙන රටවල 80%කට වඩා පිරිමින්ගේ මේ ඔපරේෂන් එක කරලා තියෙන්නේ. ඒ වගේම මේ තැමිලි පාටෙන් පෙන්වන රටවල 80%ත් 20ත් ප්‍රමාණයකදී මේක කරලා තියෙනවා. ලංකාව වගේ මේ කහ පාටින් පෙන්වන රටවල 120කට වඩා අඩුවෙන් කරලා තියෙනවා. එතකොට මේක ලංකාවේ සුලභ නැති වුණාට අනිත් රටවල ඇයි මෙච්චර මේක කරන්නේ? ඒකට හේතු දෙකක් තියෙනවා. 50% මේක කරන්නේ සංස්කෘතිමය සහ ආගමික හේතුන් මත. මුස්ලිම් හා යුදෙව්වන් විසින් ආගමික සිරිතක් විදිහට මේක කරනවා. ඒක නිසායි මැද පෙරදිග රටවල් වල සහ අප්‍රිකානු රටවල් වල මේ සිතියම රතු පාටින් වර්ණ ගැන්විලා තියෙන්නේ. සමහර ජාතිකයන් විසින් විශේෂයෙන්ම ගෝත්‍රිකයන් විසින් මේක ඔවුන්ගේ චාරිත්‍රයක් විදිහට, ඒ කියන්නේ ඔවුන්ගේ සංස්කෘතිමය අංගයක් ලෙස මේක කරනවා. ඊටු 50% කරන්නේ වෛද්‍ය හේතුන් මත. මොනවාද මේ සෞඛ්‍යමය හේතු මේ පෙරසම ඉවත් කරන්න? පෙරසම ඉවත් කරපු පිරිමි ළමයින්ගෙන් සහ පිරිමින්ගෙන් මුත්‍රා ආසාදනීමේ සම්භාවිතාව 10%ක් අඩුයි කියලා ඔප්පු වෙලා තියෙනවා. සමහර විට ඔයාලට ඉඳලත් ඉති බබාලා මුත්‍රා කරද්දී ඒගොල්ලෝගේ මුත්‍රා කරන තැන බල්බයක් වගේ ඉදිමිලා එනවා. ඒ වගේම එයාලා නිතර මුත්‍රා ආසාදන තත්යකට පත් වෙනවා. ඒකට හේතුව එතන විස බීජ එකතු වීම. මේ වගේ අවස්ථාවලදී පෙරසම ඉවත් කිරීමෙන් මේ මුත්‍රා ආසාදන වෙන ප්‍රමාණය 10%කින් අඩු කරගන්න පුළුවන් බව ඔප්පු වෙලා තියෙනවා. පෙරසම ඉවත් කරපු පිරිමි පුද්ගලයාට ලිංගාශ්‍රිත රෝග, ඒ කියන්නේ සමාජ රෝග ඇතිවීමේ සම්භාවිතාව ඉතාම අඩු බව ඔප්පු වෙලා තියෙනවා. උදාහරණයක් ලෙස HIV, ඒ කියන්නේ AIDS බෝවීම ඒගොල්ලොන්ට 50%කින් 60%කින් අඩු වෙන බව ඔප්පු වෙලා තියෙනවා. AIDS විතරක් නෙමෙයි ලිංගාශ්‍රිත ඉන්නම් හර්පිස් වගේ රෝගත් බෝවීම බොහෝ දුරට මේ අයට අඩු බව ඔප්පු වෙලා තියෙනවා. ඇයි මෙහෙම වෙන්නේ? මේකට හේතුන් ලෙස වෛද්‍යවරුන් කියන්නේ පෙරසම ඉවත් කරපු පුද්ගලයෙක්ගේ ලිංගයේ තියෙන හැම ඝන වෙනවා. එතකොට ඒකේ සීරීන් ඇතිවීමේ සම්භාවිතාව අඩු වෙනවා. මේ ලිංගික රෝගත් බෝ වෙන්නේ ඊටාම ඇහැට පෙනෙන්නේ නැති සීරීන් වලින් ඒ විස බීජ අනිත් අයගේ තියෙන ශ්‍රාවයන් සමග එකතු වෙලා තමන්ගේ ශරීරයට ශරීරගත වුණාමයි. මේ අයගේ හැම ඝනකම් සහ ගොරෝසු නිසා ඔවුන්ගෙන් ඇහැට නොපෙනෙන සීරීන් වෙනවා අඩුයි. ඒ නිසා මේ ලිංගාශ්‍රිත වෛරස් තමන්ගේ ඇඟට ඇතුල් අඩු වෙනවා. ඒ වගේම පෙරසම නැති නිසා එතන විස බීජ එකතු වීමේ සම්භාවිතාවත් අඩු වෙනවා. මෙන්න මේ හේතුන් නිසා ඔවුන්ට ලිංගාශ්‍රිත රෝග, සමාජ රෝග ඇතිවීමේ සම්භාවිතාව අඩු වෙනවා. තවත් වාසියක් තමයි පෙරසම ඉවත් කරපු පුද්ගලයන්ට ලිංගේන්ද්‍රයේ පිළිකා ඇතිවීමේ සම්භාවිතාව අඩු බව ඔප්පු වෙලා තියෙනවා. තව ගොඩක් දෙනෙක්ට තියෙන ප්‍රශ්නයක් තමයි ලිංගේන්ද්‍රයේ තෙත බව වැඩි නිසා ෆංගස් ආශ්‍රිත රෝග, ඒ කියන්නේ දිලීර ආශ්‍රිත රෝග හැදීමේ සම්භාවිතාව ඉහළ ගිහින් තියෙනවා. ඉතින් මේ පෙරසම ඉවත් කරපු පුද්ගලයන්ට අන්න ඒ ප්‍රශ්නෙත් අඩු බව ඔප්පු වෙලා තියෙනවා. සමහර දෙනෙක්ට තියෙන ප්‍රශ්නයක් තමයි මේ පෙරසම ඇතුලේ සුදු පාටට දේවල් එකතු වීම. ඉතින් මේ පෙරසම ඉවත් කරපු පුද්ගලයන්ට මේ ප්‍රශ්නෙත් නැහැ. එතකොට ඒගොල්ලෝගේ එතන හොඳට පිරිසිදු තියෙනවා. ඒ වගේම එතනින් දුගඳ හමන්න ඉඩකඩ ඉතාම අඩුයි. තවත් විශේෂ වාසියක් තියෙනවා. සමහර රිසර්ච් වලින් ඔප්පු වෙලා තියෙනවා සනික මෝචනය වගේ ලෙඩ තියෙන අයට මේ සර්කම්සිෂන්, ඒ කියන්නේ පෙරසම ඉවත් කිරීමේ සර්ජරි එකෙන් පස්සේ ඒක අඩු වෙන බව. ඒ කියන්නේ සනික මෝචනය සිදුවීම අඩු වෙන බව. ඉතින් මේකත් පිරිමින්ට හොඳ වාසියක්. පිරිමියට විතරක් නෙමෙයි ගෑනු අයටත් මේකෙන් වාසි තියෙන බව රිසර්ච් වලින් ඔප්පු වෙලා තියෙනවා. ගෑනු අයගේ ගැබ්ගල පිළිකා හැදීමේ සම්භාවිතාව අඩු වෙනවා කියලා ඔප්පු වෙලා තියෙනවා. එයාට සර්කම්සිෂන් කරපු පිරිමි පාර්ට්නර් කෙනෙක් නම් ඉන්නේ. ඒ වගේම එයාගේ පාර්ට්නර් සර්කම්සිෂන් කරලා තියෙනවා නම් ඒගොල්ලොන්ට සමාජ රෝග හැදීමේ සම්භාවිතාව අඩු නිසා ඒ කාන්තාවට සමාජ රෝග හැදීමේ සම්භාවිතාව අඩු වෙන බව ඔප්පු වෙලා තියෙනවා. එතකොට මේකේ වාසි විතරද තියෙන්නේ? අවාසි මොනවා හරි තියෙනවද? ඇත්තටම මේකේ අවාසි නැති තරම්. සමහරුන්ගේ මතයක් තියෙනවා මෙතන හැම ඝනවීම, එහෙම නැත්නම් හැම ගොරෝසු වීම තුලින් ඔවුන්ට ලිංගික එක්වීමකදී ඔවුන්ට ඇතිවන ෆීලිංගස් අඩු වෙනවා කියලා. හැබැයි රිසර්ච් වලින් ඔප්පු කරලා තියෙනවා එහෙම ලොකුවට ඔවුන්ට ෆීලිංගස් අඩු වෙන්නේ නැහැ කියලා. ගොඩ දෙනෙක් හිතන්නේ මේ ඔපරේෂන් එක කරන්නේ පොඩි අයට විතරක් කියලා. නෑ, මේක ලොකු අයටත් කරනවා. මේ ලොකු අයට ඔපරේෂන් එක කරන්නේ සිහි නැති කරලත් නෙමෙයි. හිරිවට්ටලා. ඉතින් ලංකාවේ තියෙන ඕනම හොස්පිටල් එකක සර්ජන් කෙනෙක් ඉන්න මේ ඔපරේෂන් එක ඔයාලට කරගන්න පුළුවන්. අපි දිගටම මේ වගේ වීඩියෝ ගේන්න බලාපොරොත්තු වෙනවා. ඔයාලා තාමත් මේක subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරලා bell icon එකත් click කරලා තියන්න. එතකොට ඔයාලට ඒ වගේ notification එනවා. ඔයාලා තාමත් මෙන්න මේ වීඩියෝ එක බලලා නැත්නම් දැන්ම ඒකත් බලන්න. එහෙනම් ඔයාලා හැමෝටම ජය වේවා.